ආයුබෝවන් රන් පරපුර YouTube නාලිකාවට අදත් මං මගේ පුංචි යාළුව හැමෝම හරිම ආදරෙන් පිළිගන්නවා. අද මම මගේ පුංචි යාළුවන්ට වගේම පුංචි යාළුවන්ගේ අම්මලාට ආරාධනා කරනවා මේ වැඩසටහන බලන්නයි කියලා. හේතුව තමයි අදින් පටන් ගන්න මේ වැඩසටහන මං හිතුවා මගේ පුංචි යාළුවන්ගේ අම්මලාට කරන්න. අම්මලාට සහ තාත්තලාට. ඉතින් අවුරුදු 8ක් පුරාවට රජයේ පාසලක ගුරුවරියක් විදිහට සේවය කරලා මං ලබාගත් අත්දැකීම් වලදී මට හම්බුණ විවිධාකාර දරුවෝ ඉන්නවා. මේ දරුවන්ට විවිධාකාර අවශ්‍යතා තියෙනවා. සමහර දරුවෝ හරිම කීකරුයි, සමහර දරුවෝ හරිම අකීකරුයි. හැබැයි මේගොල්ලන්ගේ මේ ලක්ෂණ වලට හේතුව ගලපලා බැලුවාම මට හිතුණා සමහර වෙලාවට මේගොල්ලන්ගේ පෞල් පසුබිම මේකට බලපානවා කියලා. ඉතින් ඒ නිසයි මමගේ පුංචි යාළුවගේ අම්මලාට වැඩසටහන් පෙළක් කරන්න ඕන කියලා හිතුවේ. අදින් පටන් ගන්න මේ වැඩසටහන් මාලාව අනිවාර්යෙන්ම නරඹන්න කියලා මමගේ පුංචි යාළුවගේ අම්මලාට ආරාධනා කරනවා. පින්බිමේ රන් බලකායක් හදන්න යන ගමනේදී මේ පුංචි පැටවුන්ට තනියම මේක කරන්න අමාරුයි. ඒකට අපේ දෙමව්පියන්ගේ දායකත්වය අනිවාර්යෙන්ම අවශ්‍යයි. ඉතින් මේ දායකත්වය ලබා දෙන්න අද ඉඳන් මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න පුංචි පුංචි දේවල් ඕගලන්ගේ දරුවන්ට ජීවිතයට එකතු කරන්න අවස්ථාව ලැබේ. දැනටමත් මම්මේ කියන කාරණා කරන දෙමව්පියෝ ඉන්න පුළුවන්. හැබැයි එහෙම කරන්න අපහසු වෙන තමන්ගේ මේ කාර්යබහුල ජීවන රටාවත් එක්ක තමන්ගේ පුංචි දරුවන්ව මග ඇරෙන අම්මලා තාත්තලාටයි මේ පණිවිඩය විශේෂයෙන්ම. අම්මේ තාත්තේ මේ මගේ රාජකාරි ජීවිතය ඇතුළත් මගේ සාමාන්‍ය ජීවිතය ඇතුළත් මට හම්බෙන දරුවෝ ගත්තාම ඒගොල්ල ගොඩ දෙනෙක්ට ඒගොල්ලන්ගේ අකීකරු ජීවන රටාවට නැත්තම් ඒගොල්ලන්ගේ ටිකක් කලබලකාරී කලහකාරී ජීවන රටාවට හේතු වෙච්ච කාරණයක් විදිහට ඒගොල්ලන්ට ආදරේ නොලැබෙන එක මට දැනෙන්න පටන් ගත්තා. ඉතින් මම මගේ මාතෘකාව විදිහට අම්මලාට පුංචි යාළුවගේ අම්මලාට කියන්න කැමති තමන්ගේ දරුවන්ව අත ගන්න. තමන්ගේ දරුවන්ව අත ගන්න. තමන්ගේම කුසින් වදුණු තමන්ගේ දරුවන්ව හොඳට ආදරෙන් ළඟට කරගෙන ඔඩොක්කුවේ තියාගෙන මුළු දවස පුරාම එයාට වෙච්ච කතන්දරේ අහන්න. ඇහුම්කම් දෙන්න සහ ඒගොල්ලන්ව ස්පර්ශ කරන්න. මේක සමහර වෙලාවට ආందోళනාත්මක වෙන්න පුළුවන් මොකද ස්පර්ශ කරන්න කියන කාරණයක් එක්ක. හැබැයි මට මතකයි මගේ අම්මා කිරි අම්මා පුංචි කාලේ මාව ඔඩොක්කුවෙන් තියාගෙන පුංචි කාලේ කිව්වට මම උසස් පෙළ කරන කාලේ වෙනකම්ම මගේ අම්මා කිරි අම්මා දෙන්නම මාව ඔඩොක්කුවේ තියාගෙන පිට හොඳට අත ගගා ඔළුව හොඳට අත ගගා මුළු දවසෙම වෙච්ච කතන්දරේ මගෙන් අහනවා. ගෙදරින් එළියට බහැපු වෙලාවේ ඉඳන් ඉස්කෝලේ මොනවද උනේ යාළුවොත් එක්ක මොනවද උනේ එන අතරමඟදී මොනවද උනේ මොනවද කෑවේ බිව්වේ යාළුවෝ මොනවද කිව්වේ. හැබැයි මේක අහන්නේ ඔයා මොනවද කරේ අද මොනවද කෑවේ එහෙම නෙමෙයි අහන්නේ හරිම ආදරෙන් හරියට ඕපදූපහන්නේ අපි යාළුවොත් එක්ක අපේ අපේ සමවායසේ කට්ටිය එකතු වුණාම අපි ඕපදූප කතා කරන්නේ. අන්න ඒ වගේ මේ ඕපදූප තමයි දරුවත් එක්ක කතා කරන්නේ. පුතේ අද මොකද ඉතින් කොහොමද අද ඉස්කෝලේ යද්දි මොකද උනේ ඉතින් කියලා එයාව උත්තේජනය කරමි. එයාට ගොඩාක් බැරෑරුම්ම නොදැනෙන්න මේ කතන්දරේ අහගන්න. මේ කතන්දරේ අහනකොට අපිට යව මගහැරෙන තැන් නැත්නම් එයාට වැරද්දක් සිදු වෙන තැන් අඳුරගන්න හරීම පහසුයි. මම මගේ අත්දැකීම් ඇසුරෙන්මයි කියන්නේ. අපි ඉස්කෝලේ ඇතුළේදී අපේ පුංචි දරුවෝ මොකක් හරි වැරදි දෙයක් කරොත් නැත්නම් පාසල් යන අතරේදී නැත්නම් පන්ති යන අතරේදී මේ අතරමඟදී එයාට අම්මට තාත්තට කියන්න බැරි දෙයක් සිද්ධ වුණොත් එයා අන්න අර කතාව ඇතුලේ එතන පොඩි නැවතීමකට ලක් වෙනවා. කතාව කියන්න දවස ගානේ පුරුදු වුණාම ඒක යාළු පුරුද්දක් බවට පත් වෙනවා. මේක අත්දැකීමෙන් මම කරපු දෙයක්. මගේ අම්මා ඉස්කෝලේ ගියපු වෙලාවෙ ඉඳන් වෙච්ච සිද්ධි මාත් එක්ක කතා කරනවා. මෙහෙම කතා කරගෙන යනකොට අම්මට කියන්න බැරි දේවල් වුණාම මම පොඩ්ඩක් එතන නතර වෙනවා. නතර වෙලා අම්මගේ ඇස් දෙක දිහා කෙලින් බලන්නේ නැතුව වටපිට බල බල ටිකක් වෙනස් දේවල් කියන්න උත්සාහ කරපු කාලයක් තිබුණා. හැබැයි ඒ වෙලාවට මගේ අම්මා හරියටම අඳුරගත්තා මට එතන මොකක් හරි කියන්න බැරි දෙයක් තියෙනවා කියලා.
අන්න එතකොට ආදරෙන් අතගාලා පුතේ මොකද්ද උනේ ඉතින් කියන්නකෝ. අම්මට කියන්න බැරි දෙයක් නෑනේ. අම්මනේ ඔයාගේ හොඳම යාළුවා. මෙන්න මේ වගේ දේවල් කියලා මගෙන් ඒ හැම දේම අහගත්තා. මම මගේ පුංචි යාළුවන්ගේ අම්මට ආරාධනා කරනවා, විශේෂයෙන් අම්මලාට මේ කාර්ය කරන්න පටන් ගන්න. තමන්ගේ දරුවන්ට දැන් කාලේ තියෙන වාතාවරණයත් එක්ක අනුන්ගේ දරුවෝ අල්ලන්න ගියොත් නම් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හැබැයි තමන්ගේ දරුවෝ අල්ලන්න ප්‍රශ්නයක් නැහැනේ. මේ තමන් මාස 9ක් තිස්සේ මාස 10ක්ට ආසන්න කාලයක් කුසින් දරාගෙන ආපු දරුවා, මේ දරුවා ඔඩොක්කුවේ තියාගෙන කොහේ තරම් ලොකු වුණත් හෙමින් සැරේ පිට අතගගා තමන්ගේ උණුසුම දරුවට දෙමින් දරුවා එක්ක කතා කරන්න. දරුවාට කතා කරන්න නෙමෙයි, දරුවා එක්ක කතා කරන්න. දරුවට කතා කරද්දී දරුවට සිද්ධ වෙන්නේ ඔයා කියන ටික අහගෙන ඉන්න. හැබැයි දරුවා එක්ක කතා කරනකොට එයාගේ කතාවල් වලට හොඳට අහුම්කන් දෙන්න. මෙන්න මේ අතරදී දරුවට වරදින තැන්, දරුවට මග ඇරෙන තැන්, දරුවා අනාරක්ෂිත තැන් අඳුර ගන්න හරිම පහසුයි. ඉතින් එහෙනම් පුංචි යාළුවන්ගේ අම්මලා තාත්තලාට මම කියනවා, තමන්ගේ දරුවට සමීප වෙන්න, තමන්ගේ දරුවා ස්පර්ශ කරන්න, තමන්ගේ දරුවගෙන් දවස ගානේ වෙච්ච දේවල් ටික අහගන්න. එතකොට තමන්ගේ දරුවව ආරක්ෂා කරගන්න, රැක බලා ගන්න, ආදරය කරගන්න, ඒ වගේම පිරිපුන් ආදරණීය කළගුණ දන්නා ගුණ යහපත් දරුවෙක් කරන්න අපිට හැකි වේවි. ඉතින් පින්බිමේ රන් බලකායට ඕනේ මේ වගේ අහිංසක දරුවෝ. ඒ දරුවෝ හදන්න නම් අපි හැමෝම අත්වැල් බැඳ ගන්න වෙනවා. ඉතින් අපි එකතු වෙමු, මේ පින්බිම ගොඩගන්න රන් බලකායක් හදන්න අපි එකතු වෙමු. සුබ දවසක්. අයිබෝවන්.